ඉතින් ඔන්න අදත් ආයිබන් කියලා පිළිගන්න ඕගොල්ලන් මල්ල ශ්‍රීමාල් බ්‍රෝ YouTube channel එකට. ඉතින් අදත් ඕගොල්ලන්ට ඔයා ආස කරපු පාඩම මම අද ගේන්නේ තීරණය කරා ඕගොල්ලන්ගේ සිංහල programming basic lesson අද 7 වෙනි එක තමයි යන්නේ. ඉතින් ඕගොල්ලන්ට 6 වෙනි එක වෙනකම් මම අප්ලෝඩ් කරා YouTube එකට. ඉතින් අද 7 වෙනි එක තමයි යන්නේ. ඒකෙදි වැඩියෙන්ම ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ for loop ගැන. ඉතින් අපි කලින් වීඩියෝ එකේ කතා කරේ if else ගැන. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි කලින් වීඩියෝ එක කරේ. මෙන්න මෙතන අපි index 1 කියලා එකක් හැදුවා. මේ දින්න එක. අපි මේක ආයි රීලෝඩ් කරලා බලමු. අපි මේකට වස්ති කියලා දාලා බලමු. වස්ති කියලා දැම්මොත් වස්තිය ෆේල් කරනවා. අපි මේකට මල්ල කියලා දාලා බලමු. හෙලෝ මනුල කියලා ආවා. ඉතින් අපි ප්‍රෝග්‍රෑමින් කරේ මනුලටයි නිමල්ටයි ගයන්ටයි කමල්ටයි ඇතුළට එන්න පුළුවන් විදියට. එතකොට ඒ කට්ටියට විතර ඇතුළට එන්න පුළුවන්. අපි දැන් නිකන් නිමල් කියලා දාලා බලමු. ඉතින් මේ විදිහට හෙලෝ නිමල් කියලා ආවා. ඕගොල්ලෝ මෙතන දීපු නමම මෙතනත් ගහන්න ඕනේ. එතකොට තමයි ඒක හරියට ඒගොල්ලෝ හරියට ප්‍රෝග්‍රෑමින් කරගෙන ඇවිල්ලා තීරණය කරන්නේ නිමල්ද නැද්ද කියලා. නැත්නම් ඕගොල්ලෝ මේ එක අකුරක් සිම්පල් දීලා එතන කැපිටල් ගහුවොත් ඒගොල්ලෝ වැරදි කියලා තමයි වෙන්නේ. ඉතින් අද මේ ටිකෙන් වැඩක් වෙන්නේ නැහැ. ඉතින් මම මේ ටික ඔක්කොම අයින් කරගත්තා. ඉතින් අද for loop ගැන තමයි කතා වෙන්නේ. ඉතින් for loop කියන්නේ ඇත්තටම ඔයාට එකම ඔයාගේ නම ඔයාට 10000ක් වගේ print කරගන්න ඕනේ. ඉතින් අපි ඉස්සර නම් කරේ මේ විදිහේ document.write ලියලිය document.write ලියලා අරහන් දෙකක් ඇරලා ඔයගොල්ලන්ගේ නම මෙහෙම print කර හිටියා. ඉතින් මේ විදිහටත් පුළුවන් කරන්න for loop එකේදීත්. ඔයාට මේ විදිහේ නම refresh කරාම මල්ල කියලා ඇවිල්ලා දිනවා. ඔයාට ඉතින් මේකම copy කර මේක දදා ඉන්න පුළුවන්. 10000 පාරක් මේක දානකොට. ඉතින් එච්චර වෙලා ගන්න මොකටද අපි මේ පේලි 4කින් අපේ නම 10000ක් විතර ලක්ෂයක් මිලියනයක් වගේ ඒ ගොඩක් සැරයක් ටයිප් ගහ ගන්න පුළුවන් අපේ නම පේලි 4කින්. ඉතින් මම අද ඒක තමයි කියලා දෙන්නේ. දැන් මම මේක අයින් කර ගන්නවා. ඉතින් මම මුලින්ම variable එකක් open කරගන්නවා කියලා. ඉතින් ඊට පස්සේ මම i කියලා open කරගන්නවා. ඊට පස්සේ මම මේක වහ ගන්නවා. අපිට ඒක පස්සේ ඉවර කරගන්න පුළුවන් හින්දා මම වහ ගන්නවා. ඊට පස්සේ අපි මෙතන for කියලා ගහ ගන්නවා. for. ඊට පස්සේ මෙතන වරහන් දෙකක් අර ගන්න ඕනේ. අගට semicolon දාලා ඒක ඉවර කරගෙන අපි මෙතන මම මෙතන variable එකේ i කියලා නේ දුන්නේ. i කියලා ගහගෙන මෙතන සමාන equal දාන්න ඕනේ. equal කියන්නේ සමාන ලකුණට. ඉතින් අපිට ඒක පටන් ගන්න ඕනේ බිඳුවෙන්නේ. බිඳුව කියලා මම දෙනවා ඊට පස්සේ. ඊට පස්සේ ආයෙත් මම මේක මෙතනින් අපි ඉස්සර ඉවර කරේ මෙතනින් semicolon දාලා මේ විදියට. දැන් මෙතනනුත් ආයි semicolon දාලා මේක ඉවර කරගන්න ඕනේ. ඊට ආයි i කියලා මම දෙනවා. ආයි equal දානවා. equal දාන්නේ මෙතන දැන් අපි මෙතන දාගන්න ඕනේ පහනේ දාගන්නේ අපි මෙතන 5ක් මට දැන් print කරන්න ඕනේ මගේ නම් 5 පාරක්. අපි මෙතන මේ විදියට දාගන්න ඕනේ if else වල කරපු දෙයම තමයි. මෙතන 5ට වඩා 5 වැඩි විය යුතුයි 8ට වඩා. ඉතින් ඒකින්ද අපි මෙතන දැන් 5 දාගන්නවා.
ඊට පස්සේ I අකුර ඕපන් කරගෙන මේ විදිහේ ප්ලස් ලකුණු දෙකක් දා ගන්න ඕනේ. ඊට පස්සේ ආයි වරහන වහ ගන්න. හරි. ආයි දැන් සෙමිකෝලන් දාලා ඉවර කරමු. දැන් මෙච්චරයි. ඉතින් අපි මේක දැන් බලමු රන් වෙනවද කියලා. මම රිෆ්‍රෙෂ් කරා මේ විදිහට මුකුත්ම පෙන්වන්නේ නැහැ. ඉතින් අපි මේක දැන් අපි මෙතන කෝඩ් කරන්න ඕන document.write එකක් ඇතුලේ මේ විදිහේ curly brackets දෙකක් දාලා ඒක ඇතුලේ ටයිප් කරන්න ඕනේ මේක ඇතුලේ රන් කරන්න ඕනේ මොකද්ද නම කියලා අපි දුන්නෙත් නෑ. ඉතින් මම මේ විදිහේ ටැබ් එකක් ගහ ගන්නවා. ඉතින් ආයෙත් document.write එකක් අපි ගහගමු. ඊට පස්සේ අපි මෙතන වරහන් දෙයක් අරගෙන සෙමිකෝලන් දාලා ඉවර කරගමු. ඉතින් මම මෙතන තව 2 dots ගහ ගන්න ඕනේ අනිවාර්යයෙන් අපිට print කරන්න ඕනේ මේක නිසා. ඉතින් මම මෙතන මනුල කියලා දෙනවා. ඊට පස්සේ මෙතන අපි දැන් මේ කෝඩ් බලමු ඇවිනවද කියලා. ඔන්න මම රිෆ්‍රෙෂ් කරාම මුකුත් නැහැ. ඉතින් අපි මෙතන බ්‍රේක් එකක් දාගන්නත් ඕනනේ. ඒකයි. ඉතින් මම මෙතන බ්‍රේක් ටැග් එක ගහනවා. හරි. දැන් අපි සේව් කරලා ගිහිල්ලා බලමු. මෙතන සෙමිකෝලන් දාගන්න ඕනේ. මෙතන නිත් ඉවර වෙන්න ඕනේ ඉඳ. ඔන්න මම දැන් රිෆ්‍රෙෂ් කරාම තාමත් මුකුත් පෙන්වන්නේ නැහැ. ඉතින් ඒ ඇයි කියලා මම ඕගලන්ට කියන්න. අපි පොඩි වැරද්දක් කරලා දිනවා මෙතන මෙන්න මෙතනින් තමයි ආයි වහ ගන්න ඕනේ. අපි දැන් මේක සේව් කරලා අපි කෝඩ් කරපු එකට ගිහිල්ලා බලමු ඇවිල්ලාද කියලා. ඉතින් මේ විදිහෙන් මල්ල කියලා 5 පාරක් ඇවිල්ලා තිනවා. ඉතින් ඕගොල්ලන්ට මේම 100 පාරක් වුණත් කෝඩ් කරගන්න පුළුවන් මෙන්න මෙතනින් 100 කළා. අපි මේක දැන් 100ක් කරා. අපි දැන් ගිහිල්ලා බලමු. මම මේ විදිහට රීලෝඩ් කරාම අපිට 100 පාරක් දකින්න පුළුවන්. ඉතින් අපි දන්නේ නැහැනේ එතන කොහොමද 100 පාරක් තියෙන්නේ කියලා. අපිට මෙතන බිංදුව වෙන 1 2 3 4 5 6 එහෙම දාන්නත් පුළුවන් මෙතන මොල්ලක ඉස්සරහින්. අපි එහෙමත් දැන් දාලා බලමු. ඉතින් මම මෙන්න මෙතෙන්ට මගේ මේ වේරියබල් එකෙන් හදාගත්ත අයිව කොන්ටැක්ට් කරන්න තමයි යන්නේ. ඉතින් අපි මෙතන ආයිත් අයි මාක් එක දාගන්නවා. ඊට පස්සේ ප්ලස් මාක් එකක් දාගමු. හරි දැන් අයිව කොන්ටැක්ට් කරගත්තා. දැන් අපි සේව් කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. හරි මම සේව් කරා මේ විදිහට. මම දැන් මෙතන index1.html එකට ඇවිල්ලා රීලෝඩ් කරාම මේ බිංදුව 1 2 3 4 5 6 7 8 9 10 100 පාරක් මේ විදිහට 99 පාරක් වැදිලා තිනවා. මේ බිංදුවත් එක්ක 100 පාරයි. ඉතින් මේ විදිහට ඔයාලට ඕන තරම් දුර දාගෙන යන්න පුළුවන්. ඉතින් අපි මෙතන 1000ක් දාලා බලමු. අන්න මම දැන් ඒක සේව් කරා. හරි. පොඩ්ඩක් ලෝඩ් වෙලා 1000 පාරක් ඕගලන්ට පේනද මෙදිලා තිනවා. 999ක් වැදිලා දෙනවා බිංදුවත් එක්ක 1000යි. පොඩ්ඩක් මම ඔයගලන්ට ඒක ලොකුවට පෙන්නන්න. ඉතින් මේ බිංදුව 1 2 3 4 5 6 බිංදුවෙන් පටන් අරන් 999ක් වැදිලා තිනවා. නමසි 99 පාරක් වැදිලා තිනවා බිංදුවත් එක්ක 1000යි. හරි. ඉතින් මේකට තමයි ඇත්තටම for loop කියන්නේ. අපිට ඕන තරම් දුර දාගෙන යන්න පුළුවන්. අප්පාට මෙතන 9000ක් ඕන වුණා කියමු. ඉතින් අපිට මෙතන 9000ක් දාගන්න පුළුවන්. ඉතින් අපි මෙතන තව පොඩි තැනක් තිබ්බනම් හරි. අන්න මම දැන් ආයෙත් මේක රිෆ්‍රෙෂ් කරා. ඒක ලෝඩ් වෙනවා. දැන් අපිට මෙතන 9999 පාරක් තියෙනවා. 8999 තියෙන්නේ බිංදුවත් එක්ක 9000යි.
ඉතින් මෙච්චරයි ඉතින් වෝල් ඕපනින් කරන්න. අපි අර document.write එක ගන්න 8000 9000ක් ගන්නවට වඩා මේ පේලි 4කින් අපිට ඕන තරම් දුර for loop එකක් ගහගෙන යන්න පුළුවන්. ඉතින් අදින් වීඩියෝ එක ඔයගොල්ලන්ගේ අවසන් වෙනවා. ඔයගොල්ලෝ තාමත් මල්ල ශ්‍රීමාල් බ්‍රෝ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහාවෙත් තියෙන bell icon එක click කරන්න. ඉතින් ඔයගොල්ලෝ මනුල academy YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් ඔයගොල්ලන්ට එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් එනවා. ඉතින් මම ඔයගොල්ලන් යද්දට සමු ගන්නවා. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.